සුබ දවසක් වේවා කියලා ඔයාලා හැමදෙනාම අදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ Adobe Premiere Pro Video Editing software එකේ sequence එකක් නිවැරදිව create කරන්නේ කොහොමද කියන එක. මුලින්ම මම ඔයාලට කියලා දෙන්නම් sequence එකකින් මොනවද කරන්න පුළුවන් කියන එක. sequence එකකින් කරන්නේ අපි edit කරන project එකට match වෙන විදිහට timeline එකක් සකස් කරගන්න එක. උදාහරණයක් විදිහට resolution එක HDද 4Kද ඒ වගේම frame rate එක කොච්චරක් තියෙන්න ඕනද කියන එක ආදී වශයෙන් අපට අවශ්‍ය විදිහට සකස් කරගන්න එක. හොඳයි, අපි යමු එහෙනම් අපේ වීඩියෝ එකට. මුලින්ම ඔයාලා කරන්න ඕනේ ටයිම්ලයින් එක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා කීබෝඩ් එකේ control key එකත් එක්ක N key එක press කරන එක. මුලින්ම මම ඔයාලට කියලා දෙන්නම් HD ටයිම්ලයින් එකක් create කරන විදිහ. මෙතන තියෙන පළවෙනි preset එක මෙන්න මේ විදිහට open කරගන්න. ඒ වගේම 1080p කියන පළවෙනි එක තෝරගන්න. ඊළඟට මෙතන තියෙන පළවෙනි preset එක මෙන්න මේ විදිහට select කරගන්න. ඊළඟට මෙතන තියෙන settings කියන tab එකට යන්න. ඊට පස්සේ මෙතන තියෙන editing mode එක custom කියන එක මෙන්න මේ විදිහට තෝරගන්න. ඊට පස්සේ තියෙන time base කියන තැනින් frame rate එක 60 කියන එක මෙන්න මේ විදිහට තෝරගන්න. ඊළඟට ඔයාලා check කරලා බලන්න frame size කියන තැන 1920 1080 ආකාරයට තියෙනවද කියන එක. ඊට පස්සේ මෙතන තියෙන අනිත් settings ටික ඔක්කොම මේ තියෙන විදිහටම තියන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් sequence එකට නමක් දෙන්න. ඒ වගේම නැවත වතාවක් ඊටාම ලේසියෙන් මේ sequence එක preset එකක් විදිහට save කරගන්න නම් ඔයාලා කරන්න ඕනේ save preset කියන එක select කරන එක. ඊට පස්සේ පුළුවන් ඔයාලට කැමති නමක් දෙන්න මෙන්න මේ විදිහට. මම මේක රීනේම් කරනවා SLEDU HD කියලා. ඊට පස්සේ OK කරන්න. දැන් ඔයාලට පේනවා ඇති මෙතන custom කියන folder එක යටතේ මම create කරපු preset එක save වෙලා තියෙනවා කියන එක. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් 4K preset එකක් create කරන්නේ කොහොමද කියලා. මෙතන තියෙන පළවෙනි preset එක මෙන්න මේ විදිහට open කරගන්න. ඒ වගේම මෙතන තියෙන 2880p කියන එක මෙන්න මේ විදිහට තෝරගන්න. ඊළඟට මෙතන තියෙන පළවෙනි preset එක මෙන්න මේ විදිහට select කරගන්න. ඊට පස්සේ මෙතන තියෙන settings කියන tab එකට යන්න. ඊට පස්සේ මෙතන තියෙන editing mode එක custom කියන එක තෝරගන්න. ඊට පස්සේ තියෙන time base කියන තැනින් frame rate එක 60 කියන එක තෝරගන්න. ඊළඟට මෙතන තියෙන frame size එක 3840. ඒ වගේම මෙතන 2160 විදිහට වෙනස් කරගන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙන අනිත් settings ටික ඔක්කොම මේ තියෙන විදිහටම තියන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් sequence එකට නමක් දෙන්න. ඒ වගේම නැවත වතාවක් ඊටාම ලේසියෙන් මේ sequence එක preset එකක් විදිහට save කරගන්න ඔයාලා කරන්න ඕන. කලින් විදිහටම save preset කියන එක select කරලා ඒකට නමක් දීලා OK කරන එක. දැන් ඔයාලට පේනවා ඇති මෙතන custom කියන folder එක යටතේ මම create කරපු 4K preset එක save වෙලා තියෙනවා කියන එක. දැන් මම මේ window එක cancel කරනවා. ඒ වගේම නැවත Premiere open කරාට පස්සේ timeline එක select කරලා keyboard එකේ control key එකත් එක්ක N key එක press කරලා ඊටාම පහසුවෙන් custom කියන folder එක යටතේ තියෙන preset එකක් double click කරලා ඊටාම පහසුවෙන් sequence එකක් create කරගන්න පුළුවන්.
හොඳයි. අදට මගේ වීඩියෝ එක මෙයින් අවසන් කරනවා. සුබ දවසක්.